ආයුබෝවන්. අදත් ආදරෙන් පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම. ඔයාලගේ ජීවිතේ ගත කරන සෑම පැයකින්ම එක විනාඩියක් වැය කරලා මේ කඩ කොට දාගන්නේ කොහොමද? මේ ඉංග්‍රීසි දැනුම හදාගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන පාඩම් මාලාවේ දෙවන විනාඩියයි අද මේ අපි ආරම්භ කරන්නේ. ඉතින් අද පාඩම් පටන් ගන්න කලින් අපේ දෙවන විනාඩිය ආරම්භ කරන්න කලින් ඔයාලට පුංචි දෙයක් තියෙනවා කියන්න. මේ ඉංග්‍රීසි භාෂාවේ තමන් දන්නේ වචන 5යිද තමන් දන්නේ වචන 10යිද ඒ දන්න වචන ටික පුළුවන් හැම වෙලාවකම සුදුසු තැනට සුදුසු විදිහට යොදන්න උත්සාහ කරන්න. ඒක තනි වචනයක් වෙන්න පුළුවන්, වාක්‍යයක් වෙන්න පුළුවන්. අවස්ථාව ලැබෙන හැම මොහොතකම යාළුවෙක් එක්ක කතා කරනකොට වෙන ඕනෑම තැනකදී පුළුවන් හැම මොහොතකම මේ පුංචි වචනේ භාවිතා කරන්න. ඔයාලා දන්නේම නැතුව ඔයාලගේ වචන මාලාවට විශාල වචන සංඛ්‍යාවක් දවසින් දවස එකතු වෙනවා. අද අපි පුංචි සරල වාක්‍ය රටා කීපයක් තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. මේවා හොඳින් අධ්‍යයනය කරන්න, හැකියාව සෑම අවස්ථාවකම භාවිතා කරන්න. ඉතින් වැඩි කතා නැතුව අපි අපේ දෙවන විනාඩියට යමු. Number 1. Good work. Good work කියන්නේ හොඳ වැඩක්. ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන්, කවුරු කෙනෙක් කුමක් හොඳ දෙයක් කරනවා නම් අපිට අගය කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් අපි සමදාමත් කිව්වේ මේක හොඳ වැඩක්. මචං ඒක හොඳ වැඩක්. අද ඉඳන් භාවිතා කරන්න. Good work මචං. Good work. Number 2. Sure. ඇත්තෙන්ම නිසකයෙන්ම මේ වචන වලට භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට කෙනෙක් කෝගෙන් අහනවා can you do it මචං? ඔයාලට උත්තර දෙන්න පුළුවන් yes I can do it. but මෙතනදී ඔයාලට හරිම සරල විදිහට හරි ලස්සනට කියන්න පුළුවන් sure මචං. sure. Number 3. It's not difficult. It's not difficult. ඒක අමාරු නෑ. ඒ වැඩි අමාරු නෑ. It's not difficult. Number 4. Short and sweet. Short and sweet. ඒ කියන්නේ හරිම සරලයි, කෙටි, ආකර්ෂණීයයි. Number 5. Definitely. Definitely කියන්නේ අනිවාර්යයෙන්ම. අපි සාමාන්‍යයෙන් අපේ ජීවිතවලදී ගොඩාක් බහුල වෙන වචනයක් තමයි අනිවාර්යයෙන්ම. අනිවාර්යෙන් ඒ දේ කරන්න. අද ඉඳන් definitely. Definitely I will do it. Number 6. Great. හොඳයි. නියමයි. Number 7. Exactly right. හරියටම හරි. Exactly right. Number 8. Good idea. Good idea. Good idea කියන්නේ හොඳ අදහසක්. අපේ කෙනෙක් අගය කරන්න, කෙනෙක් දක්වන යම් අදහසකට අපිට කියන්න පුළුවන් good idea මචං. Number 9. That's better. That's better. ඒක වඩාත් හොඳයි. Number 10. Well done. Well done කියන්නේ හොඳින් කළා. තුන්වෙනි විනාඩියෙන් ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්.